තිලන සර්, තිලන සර්. මේ සැරේ අලුත් අවුරුද්ද 2026 ක්ලාසස් පටන් ගන්නෙ කොහොමද? ඔව් පුතේ, ඒකේ වීඩියෝ එකක් ගන්න තමයි අපි ආවේ. අපි අලුත් පන්ති පටන් ගන්නවා. ජනවාරි 10 සෙනෝන් මාවනැල්ල ආයතනයේදී 6-11 පන්ති සම්පූර්ණ පටන් ගන්නවා. ජනවාරි 11 ඉරිදා 10-11 ශ්‍රේණි සිරස රමුක්කන ආයතනයේදී පටන් ගන්නවා. ජනවාරි 13 අඟහරුවාදා අපි පටන් ගන්නවා මාවතගම ආයතනයේ ඥානප්‍රදීප ආයතනයේ. ඊට පස්සේ ජනවාරි 14 සී කෑගල්ල ආයතනයේදී පටන් ගන්නවා. ජනවාරි 14 සහ 15 දවස් දෙකේම අපි ජනවාරි 20 වෙනිදා ලංකාවටම ඔන්ලයින් මේ සැරේ පටන් ගන්නවා අලුත් වැඩපිළිවෙලක් නිබන්ධන ගෙදරටම එන විදිහට සියලුම වෙබ්සයිට් එක හරහා ලොකු වැඩපිළිවෙලක් එක්ක මේ සැරේ පටන් ගන්නවා. සියලුම අප්ඩේට්ස් දැනගන්න අපේ Telegram channel එකේ link එක සහ WhatsApp channel එකේ link එකත් එක්ක ඔයාලා සම්බන්ධ වෙලා ඉන්න ඔයාලට සියලුම දේවල් ඒකෙන් දැනගන්න පුළුවන්.